මේ ළමා විය, මේ තරුණ විය, මේ වැඩිහිටි අපි අවසාන කාලේ පින් කරගන්නවා. දැන් අවුරුදු 5 ළමයා හෙට මැරෙනවා නම් අද ඒ ළමයාගේ අවසන් සමයයි. ඔය තරුණ දරුවන්ට මරණය හෙට නම් අද ගෙවෙන්නේ ඔයාලගේ අවසන් සමයයි. ඔයාලගේ අවසන් කාලය උදා වෙලා. දැන් බලන්න හෘද සාක්ෂිය. මම යහපත් දේවල් කරපු කෙනෙක්ද කියලා තමන් කතා කරලා බලන්න. හෘද සාක්ෂිය කියන්නේ මෙහෙමයි. අපි කරපු වැරද්දක් අහුවෙලා මිනිස්සු ගොඩක් මැද මෙන්න ඔහේ වැරද්දක් කළා කියනකොට අපිට වචනයක් කියන්න පුළුවන්. නෑ බොරු. අපි වැරද්දක් ඉන්ටර්නෙට් එකේ ගියොත් නෑ ඕක එඩිට් කරලා හදලා ඔය බොරු කියලා කියන්න පුළුවන්. හෘද සාක්ෂිය කියන්නේ.